ඒ දවස්වල අයිතිය කනවා. සෙනසුරාදා බදාදා දවස් දෙකේ කෙම්මූර් අයිතිය. කෙම්මූර් වල දවස්වල තියෙන අයිතිය කඩනවා. ඔබේ දවස්වල අයිතිය කඩනවා. ඔබට ඒ දවස් දෙකත් බලය කඩනවා. ඒ දවස් දෙකේ අයිතියත් කඩනවා. උඹලට ආයේ මායම් වෙන්න බෑ දවස් දෙකේ. ඒ දවස් දෙකේ මායම් වෙන්න බෑ. බදාදාටත් සෙනසුරාදාට උඹලට මායම් වෙන්න බෑ. උඹලා කට්ටලින්ට මායම් වෙන්න බෑ. මේ මනුස්සයට මායම් වෙන්න බෑ. කියලා කියලා ඒ දවස් දෙකේ අයිතියත් කඩනවා. ඒ දවස් දෙකේ අයිතිය. කියලා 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 මේ කටෙම කියලා. උඹලගේ දවස් දෙකේ අයිතිය මොකක්ද? කියලා උඹලගේ අයිතිය මොකක්ද? දවස් දෙක මොකක්ද? කියලා හරියට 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 කවදද උඹලගේ දවස් දෙකේ අයිතිය? අඟහරු තව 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 උඹලා කෙම්මූර් දවස් මොකක්ද? අඟහරුවාදා සිකුරාදා සෙනසුරාදා බදාදා බදාදා ඔක්කොම ඔක්කොම කියන්නේ ඔක්කොම ඔක්කොම කියන්නේ ඔක්කොම ඕන දවසක් මගේ. එහෙනම් පිට ඕන දවසක්. ඔක්කොම දවස් ඕන දවසක්. ඔක්කොම දවස් අයිතිය අවශ්‍ය කරනවා. ඔක්කොම දවස් වල අයිතිය අවශ්‍ය කරනවා. ඔක්කොම දවස් වල අයිතිය අවශ්‍ය කරනවා. ඒ හැම දවස් සතිය දවස් හතේම සතිය දවස් හතේම අයිතිය අවශ්‍ය කරනවා. උඹලට ඊට වඩා මතක තියාගන්න අපේ සර්ව බලධාරී දෙවියන් වහන්සේට ඕනම වෙලාවක ඕනම තැනක ඕනම දෙයක් දෙවියන් වහන්සේට කරන්න පුළුවන්. ඇහෙනවද ඔබට? ඇහෙනවද ඔබට? ඇහෙනවද ඔබට? ඇහුණා බං. ඉතින් දැන් පිටවෙන් එන්න. දැන් පිටවෙන් එන්න. මේ ශ්‍රියානිව පාවිච්චි කරන්න බෑ මට තවත්. තවත් ඇගේ ජීවිතේට වද දෙන්න බෑ මට. ඇහෙනවද? ඇහෙනවද? මේ ලංකාවෙම දැන් යන්න ඕන. මේ ලංකාවෙම යන්න ඕන. මේ ලංකාවෙම යන්න ඕන. මේ ලංකාවෙම යන්න ඕන. ලංකාවෙම යන්න ඕන. මේ ලංකාවයි කියලා බලන්න. ලංකාවයි කියලා බලන්න. ලංකාවයි කියලා බලන්න. ලංකාවයි කියලා ජේසුස් වහන්සේගේ දේවල් බලන්න. මේ ලංකාවයි කියලා බලන්න. මේ ලංකාවයි මේ ලංකාවෙන් පිට බෑ. මේ ලංකාවෙන් පිට උඹට අයිති නෑ මේ ලංකාව තවත්. තවත් මේ ලංකාව අයිති නෑ. හරියට බලන්න ලංකාවේ බලන්න. අද ලංකාවෙන් යන්න ඕන. ඒ බාද සතියේ සෞන්දර්ය සිට සෙනසුරාදා දක්වා සෞන්දර්ය සිට ඉරිදා දක්වා මේ ලංකාවේ තියෙන අයිතිය. ලංකාවේ තියෙන අයිතිය. අතාරපන් අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. ලංකාවේ තියෙන අයිතිය අතාරපන්. අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. ලංකාවේ තියෙන අයිතිය. ලංකාවේ තියෙන අයිතිය. ලංකාවේ තියෙන අයිතිය අතාරපන්. අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. මේ ලංකාවේ තියෙන අයිතිය අතාරපන්. අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. අයිතිය අතාරපන් ලංකාවේ. ලංකාවේ තියෙන අයිතිය අතාරපන්. අතාරපන් අතාරපන් මේ ලංකාවේ තියෙන අයිතිය. අතාරින්න කිව්වේ ලංකාවේ තියෙන අයිතිය. උඹට අයිතිය නෑ. උඹට තවත් අයිතිය නෑ. උඹට තවත් අයිතිය නෑ. අතාරපන්. අතාරපන් මේ අතින් මේ අතින් අතාරපන් දැන්. අතාරපන් දැන් ගින්න එන්නේ ඉස්සෙල්ලා ස්වර්ගයක ගින්න එන්නේ ඉස්සෙල්ලා. ස්වර්ගයක ගින්න එන්නේ ඉස්සෙල්ලා ලංකාවට. ස්වාමීන් වහන්සේ ලංකාව. මේ දේශය ඔබ අපිට දීලා තියෙන්නේ. මේ දේශය ඔබ අපිට දීලා තියෙන්නේ. මේ දේශය ඔබ අපිට දීලා තියෙන්නේ. අතාරපන්. අතාරපන් ලංකාව. අතාරපන්. අතාරපන්. අතාරපන් ලංකාව. අතාරපන්. අතාරපන්. දැන් පිට වෙන්න. දැන් පිට වෙන්න. දැන් පිට වෙන්න. උඹලා ඔක්කොම ඔක්කොම උඹලගේ කණ්ඩායමටම කියපන් යන්න කියලා දැන්. උඹලගෙන් දැන් වැඩ කරන්න බෑ. උඹලව දැන් ගෙන්න ගන්න බෑ. අන්ධකාර ගුහාවට දාන්න. කට්ටියටම කියපන්. උඹලගේ ඔක්කොටම කියපන්. කියපන්. උඹලා ඔක්කොටම කියපන් මහා හුනියම ඔක්කොමට. ඔක්කොටම ඔක්කොටම. ඔක්කොම ඔක්කොම ඔක්කොම. ඔක්කොම ඔක්කොම ඔක්කොම. කොච්චරද උඹලා කණ්ඩායම? කොච්චරද කණ්ඩායම? ලංකාවටම ඉන්නේ අපි තමයි. ලංකාව වටේම අල්ලගෙන ඉන්නේ. හැම දේවාලයක්ම. කියපන් කොයි කොයි තැන් වලද ප්‍රධාන තැන්? ප්‍රධාන තැන් මොනවාද? අඹරන්නේ. ආ? කියපන් මොනවාද ප්‍රධාන තැන්? අඹරන්නේ. මොනවාද? අඹරන්නේ. ආ අඹරන්නේ. සීනිගම. සීනිගම. කියපන් කටේ. අඹරන්නේ සීනිගමද? කියපන්. සීනිගමද ප්‍රධාන තැන? ඔව්. තව කොහෙද? තව කොහෙද? තව කොහෙද? ඒ ඔක්කොම තැන් වලින් යන්න ඕනේ. ඒ ඔක්කොම තැන් වලින් යන්න ඕනේ. ඒ අඹරන තැන් ඔක්කොම සීනිගම. මනුෂ්‍යයන් අඹරලා තියෙන ඔක්කොම මිනිස්සු නිදහස් වෙන්න ඕනේ. ඒ අඹරලා තියෙන මිනිස්සු නිදහස් වෙන්න ඕනේ. ඒ අඹරලා තියෙන ශාප කරලා තියෙන. ඒ මිනිස්සු අසරණයි ස්වාමිනී. ඒ අසරණයි මිනිස්සු. ඔබ කරපු මේ ලංකාවට විනය මේ ලංකාව විනාශ කළා. මේ ලංකාව විනාශ කළා. මේ ලංකාව විනාශ කළා. ඔබ මේ ලංකාව විනාශ කළා. ඔබ ලංකාව විනාශ කළා. ඔක්කොම කිව්වා යන්න කියලාද? බහුවෙච්ච අහුවුනේ නරක තැනට. බහුවුනේ නරක තැනට. අපෝ අපෝ පිට වෙ පිට වෙ පිට වෙ පිට වෙ පිට වෙ. ඔබ අහුවුනේ නරක තැනට දැන්. පිට වෙ. මෙච්චර කාලයක් ඔබලා හැංගිලා හැංගිලා හිටියා. හැංගිලා හැංගිලා හිටියා. අද ඔබ ඉවරයි. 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 කෙබ යනවා කියලා. කෙබ යනවා කියලා. කෙබ ඔක්කොම යනවා කියලා ලංකාව මත යනවා. කෙබ ලංකාව මත යනවා. කෙබ ලංකාව මත යනවා. ඔක්කොම. කෙබ ලංකාව මත යනවා. කෙබ කට යනවා. කෙබ කෙබ ලංකාව. ලංකාව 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 මත යනවා. ලංකාව. යනවා. ලංකාවෙන්ම යනවා. යනවා යනවා. ලංකාවෙන්ම යනවා. ලංකාව යනවා. ලංකාවෙන්ම යනවා. ඔව්. දැන් පිට වෙන්න. දැන් පිට වෙන්න ඔක්කොම. ඔක්කොම ඔක්කොම ඔක්කොටම කිව්වා. ඔක්කොම යනවා. මේ කට්ටිය ඔක්කොම කීයද? කොච්චර ඉන්නවද මේ කට්ටිය? මේ කට්ටිය කොච්චර ඉන්නවද? මේ කට්ටිය කොච්චර ඉන්නවද? ඒ දේවාල කෝවිල් වලින්, දේවාල වලින් ඒ අනිත් එකේ මනුෂ්‍යයන් අල්ලගෙන ඉන්න. ඒ කට්ටඩි, ඒ ශාස්ත්‍ර කියන කට්ටඩින් අල්ලගෙන ඉන්න. කට්ටඩින් ඒකෙන් නිදහස් වෙන්න ඕනේ. එතනත් කෙරෙනවා බලය. මුළු ලංකාවම වෙනසක් ඇති වෙන්න ඕනේ. මේ ලංකාවම දේවාල වැහෙන්න ඕනේ. ඒ දේවාල වැහෙන්න ඕනේ. වැහිගෙන යන්නේ බං. උඹලා නිසා. මොනා? ඒවා වැහිගෙන යන්නේ උඹලා නිසා. දැන් ඔක්කොම වැහෙන්න ඕනේ. ඔක්කොම වැහෙන්න ඕනේ. ඔක්කොම වැහෙන්න ඕනේ. ඔක්කොම වැහෙන්න ඕනේ තම. ඔක්කොම වැහෙන්න ඕනේ. ඔක්කොම වැහෙන්න ඕනේ. එතන බලයක් නැති වෙන්න ඕනේ. බල රහිත වෙන්න ඕනේ. ස්වාමීන් ඔබගේ ගින්න යවන්න ඒ හැම දේවාලයකටම. ලංකාවේ තියෙන හැම දේවාලයක් කෝවිලක් පන්සලක් හැම තැනක්ම. ඔබ ක්‍රියා කරන තැන් කියවන්න. ඔබ ක්‍රියා කරන තැන් කියව ප්‍රධාන තැන. කියවන් ප්‍රධාන තැන් කොයිද ඔබ ක්‍රියා කරන්නේ? මොන මොන තැන් වලද ක්‍රියා කරන්නේ? ඒකත් කියලා බලන්න. ඒකත් කියලා බලන්න බලන්න ඔක්කොම. කියවන්. ඇඳ පුරාණ විහාරෙත් ඉන්නවා මම. කොහෙද? ඔය හරියට හරියට. හරියට හරියට. කට ඇඳලා ඇඳ පුරාණ විහාරෙත් ඉන්නවා. තව කොහෙද? තව කොහෙද? තව කොහෙද? ඒ ඉන්නවා. තව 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 තව. ඒ ඔක්කොම මගේ ගෝලියෝ ඉන්නවා. තව තව ලංකාවේ කොහෙද? කතරගම ඇයි බං මගෙන් අහන්නේ? ජේසුස් වහන්සේගේ දේවල බලන්න. පිට බෑ පිට බෑ ඔක්කොම ඔක්කොම ඔක්කොම. කතරගම හැම දේවාලයක හැම කෝවිලක් හැම හැම ඇයි ඔක්කොම කියම ඔක්කොටම යන්න කියලා. කියම ඔක්කොටම යන්න කියලා. කියම ඔක්කොටම යන්න කියලා. කියම ඔක්කොටම යන්න කියලා. දැන් ගින්න එවන හැම තැනටම හැම තැනටම ගින්න එවන. ඉන්න බෑ උඹලට ඔක්කොම දැන් පුච්චනවා. ස්වර්ගයේ දූත එනවා දැන්. ස්වර්ගයේ දූත එනවා දැන්. ස්වර්ගයේ දූත එනවා දැන්. ස්වර්ගයේ දූත එනවා දැන් බලපන්. බලපන් ස්වර්ගයේ දූත එන ඇති උඹලට විරුද්ධව. උඹලට විරුද්ධව. උඹලට ස්වර්ගයේ දූත එන හැටි බලව විරුද්ධව. ස්වාමිනී ඔබ වහන්සේ අප උදෙසා සටන් කරන්න කිව්වා. මේ දේශය වෙනස් වෙන්න ඕනේ. මේ දේශය නිදහස් වෙන්න ඕනේ. මේ දේශය වෙනස් වෙන්න ඕනේ. මේ දේශය නිදහස් වෙන්න ඕනේ. මේ දේශය නිදහස් වෙන්න ඕනේ. මේ දේශය අල්ලගෙන ඉන්න සාතන් අතාරපන් ඔක්කොම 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 අද යනවා. ඔක්කොම අද යනවා. දැන් පිට යනවා කියලා. දැන් පිට යනවා කියලා. දැන් තමයි නමස්කාර කරනවා. ඔක්කොම යනවා කියලා. ඔක්කොම යනවා කියලා. අන්න අන්ධකාර ගුහා වැරලා තියෙන්නේ. අන්න අන්ධකාර ගුහා වැරලා තියෙන්නේ. පිට වෙන්න. අපෝ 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 අන්ධකාර ගුහා වැරලා තියෙන්නේ. අන්න අන්ධකාර ගුහා වැරලා තියෙන්නේ. අන්න අන්ධකාර ගුහා වැරලා තියෙන්නේ යනවා කියලා. යනවා කියලා. ඔක්කොම යනවා කියලා. ඔක්කොම යනවා කියලා. ඔක්කොම යනවා කියලා. අපි ඔක්කොම යනවා කියලා. අපි ඔක්කොම යනවා කියලා. පිට බෑ. පිට බෑ. පිට බෑ. පිට බෑ. පිට බෑ. පිට බෑ. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් නාමයෙන් තුරු වෙනවා. තුරු වෙනවා. තුරු වෙනවා. තුරු වෙනවා. තුරු වෙනවා. තුරු වෙනවා. ලංකාව නිරස් කරනවා. ශාප කර දාන බල ඔක්කොම අන්ධකාර ගුහාවට නිරස් කරන මේ දේශය. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්. ස්වාමීන් වහන්සේ ශුද්ධාත්මය වන්න මේ දේශය. ස්වාමීන් ඔබගේ ශුද්ධ මේ දේශයට ඔබගේ ශුද්ධාත්මය වන්න. ඔව් ශුද්ධාත්මය. මේ දේශයට ඔබගේ ශුද්ධාත්මය වන්න ස්වාමීන්. ඔබගේ මේ දේශයට ශුද්ධාත්මය වන්න ස්වාමීන්. මේ දේශයට ශුද්ධාත්මය වන්න ස්වාමීන්. දැන් ඔබගේ සුවය, ඔබගේ දිව්‍ය සුවය එයාගේ ජීවිතයට දැන් ගලා යවන්න. ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. මේකක් තියෙනවද? නෑ. ඉස්පිරිතාලේ යන්න ඕනේ කියලා. ඉස්පිරිතාලේ යන්න කියලා හිතුවේ නතර වෙන්න දැන් නෑ. දැන් නෑ. නෑ. මොනවද තිබුණේ ඔළුවේ? මේ හරි හිර කරන් වගේ එකක් තමයි. කොයි වෙලේ ඉඳන්ද? පැය භාගයක්. පැය භාගයක් විතර. දැන් මොකුත් නෑ. නෑ. කොහොමද සුවේද? ප්‍රශංසා කරන්න ජයත් උත්සව. ස්වාමීන් වහන්සේ ප්‍රශංසා වේවා..